මේ මගේ අතේ තියෙන දැනට අඩුවෙන්ම ගන්න පුළුවන් ANC වැඩ කරන, active noise cancellation වැඩ කරන එකම earbuds දෙක. ඉතින් මේක ගාන හොත්ත ගොඩක් පුදුම වෙයි. ඉතින් මේක පට්ටම අඩු ගාණක් තමයි වෙන්නේ. අනිත් එක මේක සවුන්ඩ්ස් පාරම ක්වොලිටි, මේකේ බේස් එකත් හොඳ ඩීසන්ට් ක්වොලිටි එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ඇප් එකකුත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක මම මේකේ අන්බොක්සින් එක සහ මේකේ රිවිව් එකත් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. සම්පූර්ණම වීඩියෝ එක වෙනකම් බලන්න. ඉතින් චැනල් අලුත් කට්ටිය නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඔල් දාන්න ඉතින් අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ යාළුවන්ට ෂෙයා කරන්න. එහෙනම් ගයිස් අපි වීඩියෝ එකට යමු. ඉතින් ගයිස් අපිට මෙන්න මේ විදිහට තමයි මේක බොක්ස් එක බලා ගන්න පුළුවන්. ඉතින් පල්ලෙහා අප ගහලා තියෙනවා හයිබ්‍රිඩ් නොයිස් කැන්සලේෂන් කියලා. ඉතින් මේකේ බ්‍රෑන්ඩ් එක තමයි Real Fit F3 කියන මොඩල් එක මේකේ. ඉතින් F2 තියෙනවා, F4 කියලා තියෙනවා මේකේ. තව මෙතන බලා ගන්න පුළුවන් ENC තියෙනවා, ANC තියෙනවා. ඉතින් ENC කියන්නේ cold noise reduction, ANC කියන්නේ active noise cancellation කියන එක. ඉතින් අපිට පිටුපස්සේ තව ටිකක් චීන අකුරු වලින් ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේකේ Bluetooth 5.4 version එක තමයි තියෙන්නේ. ඉතින් මේකේ බැටරි කැපැසිටි මිලි ඇම්පියර් 30යි. මේකේ සාමාන්‍යයෙන් පැය 4ක වගේ කාලයක් බලා ගන්න පුළුවන් මේකේ යූසේජ් ටයිම් එක. ඉතින් මෙතන තව ගහලා තියෙනවා මේක චාර්ජ් කරගන්න 1 hour වගේ යනවා කියලා. ඉතින් ඒ ටික තමයි මෙතන වැදගත් දේවල් තියෙන්නේ. ඉතින් මේක අන්පැක් කරලා අන්බොක්ස් කරලා බලමු මේක මොන වගේද මේක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මේකේ ඇප් එකක් තියෙන ඉතින් ඒකත් මම ඉන්ස්ටෝල් කරලා පෙන්නන්නම් මේ වැඩ කරන විදිය. ඉතින් අපි මෙන්න මේ විදියට මේක අයින් කරගමු. ඊට පස්සේ අපිට මෙන්න මේක දැන් අදින්න තමයි තියෙන්නේ. ඉතින් අපිට ඉයර්බඩ්ස් දෙක මෙන්න මේ විදියට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් guys තව අපිට මෙන්න මේක ඇතුලේ මෙන්න මේකේ යූසර් මැනුවල් එක බලා ගන්න පුළුවන්. ඉතින් රියල් ෆිට් කියලා ගහලා තියෙනවා. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ටච් බටන් ඔප්ෂන් එක තියෙනවා. ඉතින් මේකේ ටච් බටන් උත් තියෙනවා මෙච්චර අඩුවට හම්බෙන ඉයර්බඩ්ස් දෙක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ කන්ට්‍රෝල්ස් ටික මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් කන්ට්‍රෝල්ස් ගොඩක් තියෙනවා. සවුන්ඩ් එක වැඩි කරන්න පුළුවන්, අඩු කරන්න පුළුවන්, කෝල් ආන්සර් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන ලිස්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් QR code scan කරලා ඔයාලට මෙන්න මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේකේ මැනුවල් එක තියෙන ඉතින් ඔයාලට කනෙක්ට් කරගන්න ඒවා හැම දෙයක්ම මේක බලා ගන්න පුළුවන්. ඇවිල්ලා තියෙන්නේ තව අපිට මෙන්න මේකේ ඉයර් පීස් ඇවිල්ලා තියෙන ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙච්චර අඩු ගානකට මේවත් ඇවිල්ලා තියෙනවා. ඉතින් කන වගේ කන පොඩි වැඩි නම් එවන මේ ගානට වගේ ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඉයර් පීස් වලට දීලා තියෙනවා. තව මෙතන චාර්ජ් කරගන්න Type C cable එකක් තමයි තියෙන්නේ. Type C port එකත් එක්ක USB cable එකක්, USB port එකක් තියෙන මේ පැත්තේ. ඉතින් අපි බලමු අපේ බඩ්ස් එක මොන වගේ ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් මේ වගේ පොඩි බෑග් එකක තමයි බඩ්ස් දෙක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න මෙන්න මේ විදිහට තමයි රියල් ෆිට් කියලා ගහලා තියෙන ඉස්සරහා. ඉතින් කළු පාට තමයි මං අද ඕඩර් කරලා තියෙන්නේ. ඉතින් yellow and black කියන කලර් එක තමයි මේක. ඉතින් මේක තව නිකන් රෝස පාටක් සුදු පාටක් වගේ කලර් එකකුත් තියෙනවා. ඉතින් පල්ලෙහා type C charging port එකක් බලා ගන්න පුළුවන්. දැන් මේක අරලා බලමු මේක මොන වගේ තත්ත්වයක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් guys ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන්. ඉතින් ලස්සනයි මෙතන left right කියලා ගහලා තියෙන බලා ගන්න පුළුවන්. රියල් ෆිට් කියන තැන ලයිට් එකකුත් පත් වෙනවා. මේක අර ඊට පස්සේ ඉතින් අපි අරගෙන බලමු මේක මොන වගේද කියලා. ඉතින් මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක කනෙක්ට් කරලා බලමු. ඉතින් මේක ANC එකෙන් ලඩු දැන් අපි ඇප් එකකින් මේකේ වැඩ කරන ටික බලමු. හරි guys මම මේකේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තා. ඉතින් ඇප් එක නම තමයි ඔරිජිනල් සවුන්ඩ් කියලා මෙන්න මේ ඇප් එක. ඉතින් අපි මේක ඕපන් කරලා බලමු. ඉතින් කොහොමද මේක කනෙක්ට් කරන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඩිවයිස් කියලා මෙන්න මේ පල්ලෙහාම ටැබ් එකට ගිහලා මෙන්න මේ ප්ලස් අයිකන් එක දෙන්න ඕන. ප්ලස් එක දීලා මෙන්න මෙතන ඔයාගේ රියල් ෆිට් එක ඕන් කරගන්න, ඕපන් කරගන්න මෙන්න මේ වගේ. ඉතින් එතන බලා ගන්න පුළුවන් රියල් ෆිට් S3 කියන මේ ඩිවයිස් එක මේකට ආවා. ඉතින් අපි මේක සිලෙක්ට් කරගෙන කනෙක්ට් කරගමු. ඉතින් කනෙක්ටිං එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඇලෝ කියන ටික් එක දීලා පෙයා කියන බටන් එක දෙන්න. හරි අපේ ඩිවයිස් එක කනෙක්ට් වෙලා තියෙන. ඉතින් ලෙෆ්ට් රයිට් බඩ්ස් දෙකම මේක 100% චාර්ජ් කරලා මෙතන බලා ගන්න පුළුවන්. කන්ෆර්ම් එක බටන් එක දෙන්න. ඉතින් guys මේකේ ඔප්ෂන් කිහිපයක් බලා ගන්න. නොයිස් රිඩක්ෂන් එක තියෙනවා, නෝමල් මෝඩ් එක සහ ට්‍රාන්ස්පරන්ට් කියන මෝඩ් එක තියෙනවා. ඉතින් ට්‍රාන්ස්පරන්ට් කියන මෝඩ් එක ඔන් කරගත්තට පස්සේ ඒ කියන්නේ ඔයා කතා කරන එකත් ඇහෙනවා. ඒ කියන්නේ වෙන කට්ටිය කතා කරන එකත් ඇහෙනවා, සින්දුවත් ඇහෙනවා. ඉතින් මේ දෙකම ගානට බැලන්ස් කරන විදිහට තමයි මේක ඇහෙන්නේ. ඉතින් ගේම් මෝඩ් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේක FQ settings කිහිපයක් බලා ගන්න පුළුවන් ඔයාලට. එක එක quality settings ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් guys මේ Real Fit X3 කියන earbuds එකේ මාරම quality sounds බලා ගන්න පුළුවන්. බේස් එකත් එහෙම තමයි. sounds මාරම quality, base එකත් ගොඩක්ම quality. ඉතින් මම මේක රුපියල් 1000කටත් වඩා අඩු ගානකට තමයි ගෙන්නුවේ AliExpress එකෙන්. ඉතින් ඔයාලට links ඕන නම් මං කියන්න, මං description එකේ හරි comment section එකේ හරි දාන්නම්. ඉතින් මේක රුපියල් 1000කට වඩා රුපියල් 5000ක් විතර වටිනවා මේ earbuds එක. ඉතින් මේක sounds එක බැලුවට පස්සේ ඉතින් අනිත් එක ANC එහෙම මේ වැඩ කරනවා. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලත් මේක try කරලා බලන්න. මේ ගොඩක් හොඳ earbuds දෙකක්. ඉතින් guys අනිවාර්යෙන්ම වීඩියෝ like එකක් දාලා මම subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වීඩියෝස් මම ඉස්සරහටත් දානවා. ඒක බලන්න සෙට් වෙලා ඉන්න. එහෙනම් guys see you.